lesson number 65. 65 වෙනි පාඩමේ මම අද ඔයාලකට අරගෙන ආවා අලුත්ම පාඩමක්. එහෙමනම් අපි යම්කිසි කෙනෙක් කියපු දේ තව කෙනෙක්ට කියන්නේ කොහොමද? මේකට අපි කියනවා indirect speech. indirect speech. indirect කියන්නේ අපි ඍජුව කියන්නේ. direct කියන්නේ ඍජුව. තමන් තවත් කෙනෙක්ට direct කියනවා. කෙනෙක්ට ගිහිල්ලා කියන. ඒක අපි කියන indirect speech. එහෙම නැත්නම් අපි වෙන කෙනෙක් කියපු දෙයක් තව කෙනෙක්ට කියනවා. මේකට අපි කියනවා indirect speech කියලා. මෙයා මෙහෙම කීවා. මේ දේ මෙහෙම වුණා කියලා මෙයා කිව්වා කියලා වගේ අන්න අවස්ථාවල ඒ වගේ අවස්ථාවලක් පාවිච්චි කරනවා මෙන්න මේ indirect speech කියන සිස්ටම්. මේකදී අපි said that මෙයා මෙහෙම කිව්වා said that මෙහෙම කිව්වා told me that මට මෙහෙම කිව්වා. ඔන්න ඔය විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. අද එමනම් බලමු අපි මේ indirect speech ගැන. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් ඔයාලා මම subscribe කරලා නැත්නම් අද මම subscribe කරන්න හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ අපි මෙතනදී කරන්නේ ඇත්තටම මේ indirect speech එකේදී යම්කිසි කෙනෙක් කියපු දෙයක් තවත් කෙනෙකුට ප්‍රකාශ කරනවා. මෙයා මේ විදිහට කිව්වා. දැන් ඔන්න මෙහෙම හිතන්න. ටීචර් ළමෙක්ට පන්තියේදී කියනවා හෙට එනකොට රුපියල් 10ක් ගේ. එතන රුපියල් 10ක්. ඒතර ටීචර් කියපු එක කොහොමද ළමයා ඇවිල්ලා ගෙදර ඇවිල්ලා කියන්නේ? ටීචර් කිව්වා හෙට එනකොට රුපියල් 10ක් ගේන්න කියලා. ඒ වගේ යම්කිසි පුද්ගලයෙක් තවත් කෙනෙක්ට කියපු එකක් ඒ පුද්ගලයා කියලා වෙන කෙනෙක්ට කියන ආකාරය තමයි අපි මෙතනදී අද කතා කරන්න යන්නේ. ඒත් මෙතන මේ බලන්න සුනිල් කියනවා I have a box කියලා. මෙතන යාළුවා හොඳට මතක තියාගන්න අපි මේ වෙනකොට ඒ පුද්ගලයා ඒ දේ කියලා ඉවරයි. ඒකට අපි පාවිච්චි කරන්නේ said කියන දැනට said. නැත්තම් කිව්වා මේ විදිහට කිව්වා කියන අතීත කාල භාවිතය තමයි පාවිච්චි කරන්නේ. say කියන ක්‍රියාපදේ past tense එක. say කියන එකේ past tense එක තමයි said කියන්නේ. ඒතර said කියන වාචනය තමයි අපි පාවිච්චි කරන්නේ අතීත කාලයක් විදිහට. I have a box කියලා ඔන්න සුනිල් කියනවා. මොකද්ද සුනිල් කියන්නේ? I have a box. මට පෙට්ටියක් තියෙනවා. have කියන තියෙනවා. ඒතර box කියන්නේ a box පෙට්ටියක්. මට පෙට්ටියක් තියෙනවා. ඔන්න ඕක අහගෙන ඉන්නවා තවත් කෙනෙක්. එතකොට එයා කියනවා සුනිල් මෙහෙම කිව්වා කියලා. මට පෙට්ටියක් තියෙනවා කියලා සුනිල් කිව්වා. ඒතර මේක කියන්නේ සුනිල්නේ. එතන අපිට සුනිල් කියපු විදිහට I කියලා පාවිච්චි කරන්න බෑ. මෙතන අපි I වෙනුවට පාවිච්චි කරනවා he කියන pronoun එක. ඔහු කියන pronoun එක පාවිච්චි කරනවා. ඒතර කොහොමද මේක කියන්නේ? සුනිල් said that. සුනිල් මෙහෙම කිව්වා. said that. සුනිල් said that he had a box. මෙතනදී හොඳට මතක තියාගන්න යාළුවනේ අපි කිව්වා වගේම මෙතනදී මේ දේ වෙලා ඉවරයි. මේ මේ ක්‍රියාව. මොකද්ද ක්‍රියාව? මට පෙට්ටියක් තියෙනවා කියලා කියපු ක්‍රියාව. කියවීම. එයා කියපු එක වෙලා ඉවරයි. ඒ නිසා ඒක අතීත කාලයක් බවට පත් වෙන නිසා අනිවාර්යයෙන් මතක තියාගන්න. මේ said කියලා දැම්මට පස්සේ අපි කතා කරන වාක්‍ය හැමතිස්සෙම අපි ඒ කියපු කෙනා කීව එකට අතීත කාලෙන් තමයි තියන්නේ. අපිට ඒක තියන්න සිද්ධ වෙනවා අතීත කාලේ. දැන් Sunil said that he had a box. Sunil said that he had a box. අපිට ඔය කියන වාක්‍යයේ that කියන එක අයින් කරලා කියන්නත් පුළුවන් යාළුවනේ. Sunil said that he had a box කියන එක වෙනකොට Sunil said he had a box. එතකොට මොකද්ද මේකේ තේරුම? Sunil කිව්වා. මොකද්ද Sunil කිව්වේ? Sunil said Sunil කිව්වා that. Sunil දෙයක් කිව්වා. Sunil said that මොකද්ද? He had a box. දැන් අපිට මෙතනදී කියන්න බෑ Sunil said that I had a box කියලා. I have a box කියලා කියන්න බෑ. මොකද මේක දැන් අතීත කාලයට ගිහිල්ලා තියෙන. ඒකට had අපි පාවිච්චි කරනවනේ මේ කියලා තියෙන්නේ Sunil. එතකොට අපි I වෙනුවට he පාවිච්චි කරනවා. මම හිතනවා ඔයාලට ඒ යෙදීම ඉතාම සරල යෙදීමක් ඒක තේරෙන්නේ නැති. ඒ වගේම යාළුවනේ මම කියවා වගේ මේකේ that අයින් කරලා අපිට කියන්න පුළුවන් Sunil said he had a box. හොඳයි. දැන් අපි ආකාරයක් බලන්න තව ආකාරයක්. දැන් මට කියන්න ඕනේ සුනිල් මේ දේ මට කීවා. මට කියපු එක විදිහට මම කියනවා. එතකොට අපිට මුතන මතක තියාගන්න යාළුවනේ තව දෙයක් තමයි මේ told කිව්වහම told එක me යෙදෙනවා. told to me කියලා කියන්නේ told me කියලායි කියන්නේ. told සමග to යෙදෙන්නේ නැහැ. I told Sunil. හැබැයි අපි said පාවිච්චි කරනකොට I said to Sunil. අන්න එහෙම said පාවිච්චි කරන set වෙනවා. නමුත් told පාවිච්චි කරනකොට to කියන නිපාතය අපි යොදාගන්නේ නැහැ. අපි මේ වගේ to කියන ඒ preposition භාවිත කියන්නේ ඉස්සරහ වීඩියෝ එකකින් මම නැවත කතා කරන්නම්. හොඳයි. බලමු. Sunil told me that he had a box.
සුනිල් මට පෙට්ටියක් තියෙනවා කියලා සුනිල් කිව්වා. කොහොමද කියන්නේ? සුනිල් told me that he had a box. මට පෙට්ටියක් තියෙනවා කියලා සුනිල් මට කිව්වා කියලා තමයි මේ අපි වෙන අවස්ථාවේ කියන්නේ. මට පෙට්ටියක් තියෙනවා අයයි සුනිල් කිව්වේය. සුනිල් told me that he had a box. අපිට that කියන එක අයින් කළා ඒ වාක්‍ය නැවත ප්‍රකාශ කරන්න පුළුවන් කොහොමද? සුනිල් told me he had a box. අර විදිහමයි නමුත් වෙනස තියෙන්නේ said එක වෙනුවට told කියන එක පාවිච්චි කරා told me මට කිව්වා කියන එක ඉදිරිපත් කරා. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් යාළුවනේ indirect වාක්‍ය හදාගන්න. මේකට අපි කියනවා indirect speech. බලමු තවත් උදාහරණයක්. ඔන්න නිමල් ඉන්නවා. නිමල් කියනවා මොකද්ද කියන්නේ? I have to go to Colombo. මට කොළඹ යන්න තියෙනවා. have to go. මම මේ ගැන කතා කරලා තියෙනවා have to කියලා කොහොමද පාවිච්චි කරන්න කියලා. ඒ වීඩියෝ එක බලන්න. ඔයාලට නැවත ඒක මතක් කරගන්න පුළුවන්. නිමල් කියනවා I have to go to Colombo. මට කොළඹ යන්න තියෙනවා. කොහොමද අපිට මේක කියන්න බෑ එකාකාරයක් තමයි නිමල් කිව්වා අපි කියන්නේ උද්දෘත පාඨ ලක්ෂණේ 66යි 99 අපි වාචික කරන්නේ මේ වචනේ යාළුවනේ. එතකොට අපිට ඒක යොදාගෙන කියන්න පුළුවන් නිමල් said. ඒතර නිමල් කියපු එක අපි ලියනවා නිමල් said උද්දෘත පාඨ ලක්ෂණ ඇතුලේ 66 99 ඇතුලේ එනවා I have to go to Colombo. ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. මේක හරි කරදරයක් නේ යාළුවනේ ඔය විදිහට ලියද්දි. ඒ වගේම කියද්දි අපිට කියන්න බෑ නිමල් said I have to go to Colombo කියලා. දැන් ඔය එයා කියපු එක අපිට වෙන් කරලා කියන්න අමාරුයි කතනේදී. නිමල් said උද්දෘත පාඨ open I have to go to Colombo උද්දෘත පාඨ close. එහෙම කියන්න බෑනේ අපිට. එතකොට අපි කතනේදී ඒ වගේම ලේඛනයේදී ඉංග්‍රීසි භාෂාව තුළ දැන් අපි නිමල් කියපු එක වෙනස් කරලා කියනවා. නිමල් මෙහෙම කීවා කියලා අපි කියනවා. කොහොමද කියන්නේ? නිමල් said that he had to go to Colombo. නිමල් කිව්වා යාට කොළඹ යන්න තියෙනවා කියලා. මතක තියාගන්න have to go කියන එක මෙතන had to go බවට පත් වෙනවා. ඇයි? අතීත කාලේ. නිමල් කියපු දෙයක් නිසා. එහෙම නැත්නම් අපිට that කියන එක අයින් කරලා කියන්න පුළුවන් නිමල් said he had to go to Colombo. ඒ වගේම මට කිව්වා කියලා කියන්න පුළුවන්. නිමල් told me that he had to go to Colombo. එහෙම නැත්නම් that ඉවත් කළා. නිමල් told me he had to go to Colombo. ඔන්න ඔය විදිහට අපිට යම්කිසි කෙනෙක් කියපු දෙයක් තවත් කෙනෙක්ට මෙයා මේ විදිහට කිව්වා කියලා කියද්දි indirect speech කියන ක්‍රමය පාවිච්චි වෙනවා අපිට. එතකොට මෙයා මෙහෙම කිව්වා කියලා said that එහෙම නැත්නම් මට කිව්වා කියලා told me that කියලා පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී අපිට අතීත කාලේ පාවිච්චි කරන්න වෙනවා. හොඳයි යාළුවනේ. අද වීඩියෝෙන් අපි කතා කරේ indirect speech ගැන. තවදුරටත් හරියටම ඉංග්‍රීසි සරලව ඉගෙන ගන්න මාත් එක්ක එකතු වෙන්න මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you very much.